How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මගේ යාළුවෝ මම හම්බ වෙන්න ආවා. මගේ අලුත් මලුත් පාඩමත් අරන්. ඉතින් අද අලුත් යාළුවෙක් අපේ පාඩමත් එක්ක එකතු වුණා නම් මොකද කරන්න ඕනේ කියන්නේ මේ පාඩමත් එක්ක අද අලුත් යාළුවෙක් එකතු වුණා නම් මොකද කරන්න ඕනේ? අපේ මුල්ම පාඩමට යන්න. නැතු එකපාරට මේ පාඩම බැලුවා කියලා මගේ අලුත් යාළුවන්ට තේරෙන්නේ නැහැ කොහොමද කරන්න කියලා. ඉතින් ඒක හින්දා මම අලුත් යාළුවන්ට කියන්නේ මුල ඉඳන් පිළිවෙලට කරන් එන්න නැත්නම් එකපාරට තේරුම් ගන්න බැරි වෙයි. ඉතින් ඔන්න ඔය දේවල් ටික හොඳට මොළුවේ තියා ගන්න ඕනේ. ඉතින් එහෙනම් අද අපිට කරන්න තියෙන්නේ මේ ටෙලිෆෝන් කන්වර්සේෂන්ස්. ඒ කියන්නේ මේ දුරකථනයෙන් කොහොමද කතා කරන්නේ කියන එක. ඉතින් ඒකට මම මේ ටිකේම ලස්සන වාක්‍ය ප්‍රශ්න ගොඩාක් මගේ යාළුවන්ට අරගෙන ආවා. ඉතින් අදත් මගේ යාළුවන්ට පුළුවන් අලුත් මලුත් පාඩමත් එක්ක එකතු වෙන්න. එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් මලුත් දේවල් ටික කියලා. එහෙනම් බලමු මොකක්ද අපිට මුලින්ම ඉගෙන ගන්න තියෙන්නේ කියලා. මුලින්ම තියෙන්නේ I'm sorry. Ashen won't be back in the office until tomorrow morning. බලන්නකො මේක මොකක්ද කියලා. I'm sorry මට සමා වෙන්න කියන එක. Ashen won't be මේ won't කියන will not කියන එක right. Ashen will not be back in the office until tomorrow morning. Ashen won't be back in the office until tomorrow morning. Until tomorrow morning ඒ කියන්නේ හෙට උදේ. Until tomorrow morning හෙට උදේ වෙනකන් Ashen office එකට එන්නේ නැහැ කියන එක. මට සමා වෙන කවුරු හරි කතා කරලා අහනවා Ashen ඉන්නවද කියලා ඊට පස්සේ කියන්න පුළුවන්. Ashen නැත්තම් එයා හෙට උදේ වෙනකන් office එකට එන්නේ නැත්තම් කොහොමද කියන්නේ? I'm sorry Ashen won't be back in the office until tomorrow morning. දැන් මේකේ තියෙන්නේ I'm sorry Ashen won't be back in the office until tomorrow morning. මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟට මොකක්ද තියෙන්නේ කියලා. Thanks for letting me know. Thanks for letting me know. ඒ කියන්නේ මොනවා හරි විස්තරයක් ඔයා කාගෙන් හරි අහනවා කෝල් කරලා ඊට පස්සේ ඒ විස්තරය යාද දෙනවා. ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් අනේ මාව දැනුවත් කරාට ස්තුතියි. ඒ කියන්නේ මාව දැනුවට ස්තුතියි. ඒ ටික මට දුන්නට ස්තුතියි. මාව දැනුවත් කරාට ස්තුතියි. Thanks for letting me know. Thanks for letting me know. Thanks for letting me know. ඉතින් අන්න ඒකත් හොඳටම පාවිච්චි කරන්න පුළුවන්. මගේ ළඟට කොහොමද? Thanks for let me know නෙමෙයි thanks for letting me know. ඒ කියන්නේ thanks for letting me know. මාව දැනුවට ස්තුතියි. ඒ කියන්නේ මාව දැනුවත් කරාට ස්තුතියි. මොනවා හරි දෙයක් ඔයා කාගෙන් හරි අහනවා. එයා ඒ විස්තරය ඔයාට කියනවා. ඉතින් ඒ විස්තරය කිව්වට ස්තුතියි. ඒ කියන්නේ දැනුවත් කරාට ස්තුතියි කියන එක. තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ I gave your message to him. I gave your message to him. I gave මම දුන්නා message to him. ඒ කියන්නේ ඔයාගේ message එක ඔයාගේ පණිවිඩය මම එයාට දුන්න කියන එක. I gave your message to him and he'll කියන්නේ he will කියන එක. He'll call you back soon. ඔයාට ආපහු එයා කතා කරાવી soon ඉක්මනින් කියන එක. කොහොමද කියන්නේ? මම එයාට ඔයාගේ message එක දුන්නා. එයා ඔයාට ඉක්මනින් කතා කරાવી. කොහොමද කියන්නේ? I gave your message to him and he'll call you back soon. Call you back soon ආපහු කතා කරાવી ඉක්මනින් call you back soon. තේරුණා නේද? I gave your message to him. I gave මම දුන්නා. I gave your message to him and he'll call you back soon. soon කියන්නේ මේ ඉක්මනින් කියන අදහස. ඉතින් ඔන්න ඕකත් මගේ යාළුවන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ටික මට මේ ඉක්මනින් උගන්වන්න පුළුවන්. මොකද මම මේ ගිය අවුරුද්දේ පාඩම් මාලාවේ මගේ අර අවුරුද්දෙන් ස්පෝකන් ඉංග්‍රීසි මුලින් ඉඳන් ඉගෙන ගමු කියන පාඩම් මාලාවේ මේ වගේ දේවල් ඕන තරම් මම කළා. ඉතින් මගේ යාළුවන්ට මේවා හොඳටම තේරුම් ගන්න පුළුවන්. ඒ පාඩම් මාලාව හොඳටම මගේ යාළුවෝ බැලුවා නම් තේරුණා නේද? right බලමු එහෙනම් ඊළඟ එක. I left your message for her. I left your message for her. I left your message for her. ඒ කියන්නේ ඇයට ඔයාගේ message එක දුන්න කියන අදහස. And I'm sure ඒ කියන්නේ I'm sure මට විශ්වාසයි කියන අදහස. And I'm sure she will call you back soon. She'll call you back soon. ආපහු ඇය ඔයාට කෝල් කරයි කියලා ඉක්මනින්. I'm sure මට sure ඒ කියන්නේ මට විශ්වාසයි කියන අදහස. මට විශ්වාසයි ඇය ඔයාට ආපහු ඉක්මනින් කෝල් කරයි කියන එක. I left your message for her. තේරුණා නේද? මම ඔයාගේ message එක ඇයට දුන්නා කියන අදහස. And I'm sure මට sure she'll call you back soon. she will කියන එක තමයි she'll call you back soon කියන අදහස. බලන්නකෝ ආපහු I left your message for her and I'm sure she'll call you back soon. මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ I have given him your message. I have given him your message. ඔහුට මම ඔයාගේ message එක දීලා තියෙන්නේ. I have given him your message. I have given him. ඔහුට දීලා තියෙන්නේ මම මොනවද? your message. ඔයාගේ message එක ඔයාගේ පණිවිඩය. බලන්නකෝ අපෝ. I have given him your message and he'll contact you soon. He'll contact you soon. ඔයාව ඉක්මනින් සම්බන්ධ කරගනිවි. contact කරගනිවි කියන අදහස. he'll contact you soon. ඉතින් අන්න ඒ විදිහට දැන් මම මීට කලින් වාක්‍ය දෙකේම ඉගෙනුවෙත් ඉතින් මෙන්න මේ ඔයාව ඉක්මනින් සම්බන්ධ කරගනිවි. ඉක්මනින් ඔයාට කෝල් කරાવી. අන්න ඒ වගේ අදහසක්. ඉතින් මේකේ තියෙන්නේ he'll contact you soon. ඔහු ඔයාව ඉක්මනින් සම්බන්ධ කරගනිවි. බලන්නකෝ අපෝ. I have given him your message and he'll contact you soon. මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟට තියෙන්නේ මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ I'll give him your message at the earliest. බලන්න
බලන්නකෝ අපෝ. I'll give him your message at the earliest. මේ මොකද මේ earliest කියන්නේ ඉක්මනින් කියන අදහස. පුළුවන් තරම් ඉක්මනින් කියන අදහස. බලන්නකෝ. I'll give him your message at the earliest. ඒ කියන්නේ මම හැකි ඉක්මනින් ඔයාගේ message එක දෙන්නම් කියන අදහස. එයාට දෙන්නම් කියන අදහස. I'll give him your message. I'll give him ඔහුට මම message එක දෙන්න. I'll give him your message. ඔයාගේ message එක ඔහුට දෙන්නම් at the earliest. ඒ කියන්නේ ඉක්මනින් ඒ කියන්නේ පුළුවන් තරම් ඉක්මනට කියන අදහස. තේරුණා නේද? I'll give him your message at the earliest. මම හිතන මොකක්ද තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ is she around at the moment? Is she around at the moment? මොකද්ද තියෙන්නේ? Is she around at the moment? ඔයා කාට හරි කතා කරනවා. කතා කරලා අහනවා එයා මේ ළඟපාත ඉන්නවද? ඒ කියන්නේ ෆෝන් එකෙන් කතා කරන්නේ. එයා මේ ඔතන ඉන්නවද? එයා මේ ළඟ ඉන්නවද? එයා මේ ළඟ ඉන්නවද? ඔය ළඟපාත ඉන්නවද? කොහොමද දාන්නේ? Is she around at the moment? Is she around at the moment? කොහොමද දාන්නේ? Is she around at the moment? නැත්නම් අහන්න පුළුවන් is he around at the moment? Is your father around at the moment? වගේ තාත්තා මේ ළඟපාත ඉන්නවද දැන්? ඔය හරිය ඉන්නවද? අන්න ඒ වගේ අදහසක් right? Is your mother around at the moment? ඔය ළඟපාත වගේ අම්මා ඉන්නවද? කියන කෝල් එකක් දීලා අහන්න පුළුවන්. Is your friend around at the moment? තේරුණා නේද? දැන් මෙතන තියෙන්නේ is she around at the moment? තේරුණා නේද? ඒ කියන්නේ is she around at the moment? ඔගේ සරලම තේරුම තමයි ඇයි ඔය අහලා පහලා ඉන්නවද? ඔය ඔතන ඉන්නවද? තේරුණා නේද? ඉතින් එයාට කතා කරන්න ඕනේ අහන්න පුළුවන් කෙලින්ම එයා ඔතන ඉන්නවද? අන්න මේ විදිහට අහන්න පුළුවන්. ඉතින් ඔය ළඟපාත ඉන්නවද? තේරුණා නේද? right බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. Please do call us if you would like any further information. බලන්නකෝ මේකේ තේරුම මොකද්ද කියලා. Please do call us. ඒ කියන්නේ කරුණාකරලා අපිට call කරන්න. Please do call us. ඒ කියන්නේ කරුණාකරලා call කරන්න කියන අදහස. ඒ කියන්නේ අර බලෙන් කියනව නෙමෙයි. ඒ කියන්නේ අර ඔයාට කියන අනිවාර්යෙන් call කරන්න. ඒ කියන්නේ කරුණාකරලා call කරන්න මොකටද? Please do call us if you would like any further information. Further information ඒ කියන්නේ වැඩි දුර තොරතුරු කියන අදහස. මොනවා හරි වැඩි දුර තොරතුරු ඕන නම් අපිට කරුණාකරලා කතා කරන්න. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. ඔයාට කවුරු හරි කතා කරනවා. ඔයා මොකක් හරි කම්පැනි එකකින් වෙන්න පුළුවන්. නැත්නම් මොකක් හරි ආයතනයකින් වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මොනවා හරි වැඩි දුර තොරතුරු දැනගන්න තියෙනවා නම් අනිවාර්යෙන්ම අපිට කෝල් කරන්න. ඒ කියන්නේ අර සුහදව කියන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. Please do call us if you would like any further information. තේරුණා නේද මගේ ළමට? බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. I'm sure he'll contact you when he has time. මේක ගොඩක් වැදගත් වාක්‍යයක් බලන්නකෝ. I'm sure මට විශ්වාසයි කියන අදහස, මට sure කියන අදහස. I'm sure he'll contact you. ඔයාව සම්බන්ධ කර ගනීවි. ඔහු ඔයාව සම්බන්ධ කර ගනීවි when he has time. වෙලාවක් තියෙනකොට. ඒ කියන්නේ ඔහුට වෙලාවක් තියෙනකොට එයා ඔයාව සම්බන්ධ කර ගනීවි කියලා මට විශ්වාසයි. මට sure එයාට වෙලාවක් තියෙනකොට ඔයාව සම්බන්ධ කර ගනීවි කියලා. when he has time. ඔහුට වෙලාවක් තියෙනකොට. when එකෙන් සම්බන්ධ වෙලා තියෙන්නේ. when he has time. ඔහුට වෙලාවක් තියෙනකොට බලන්නකෝ අපහු. I'm sure he will contact you when he has time. when he has time. මම හිතනවා ඔකත් හොඳට මගේ යනුවට තේරෙන්නේ නැති කියලා. එහෙනම් බලමු මොකද්ද අන්තිමට ඉගෙන ගන්න තියෙන්නේ කියලා. I'll give you my mobile number in case I'm out later. මේකත් ගොඩක්ම වැදගත් වාක්‍යයක් බලන්නකෝ. I'll give you my mobile number. මම ඔයාට මගේ mobile number එක කියන්නේ cell phone number එක මගේ ජංගම දුරකථන number එක දෙන්නම්. I'll give you my mobile number. I'll give you my mobile number in case I'm out later. in case I'm out later. I'm out කියන්නේ මම එළියට යනවා අන්නේ වගේ අදහසක්. I'm out later. ඒ කියන්නේ පස්සේ මම එළියට ගියොත් කියලා මම ඔයාට මගේ මොබයිල් නම්බර් එක දෙන්නම්. නිකන් හිතන්නකෝ ඔයා කාට හරි කතා කරනවා. ඊට පස්සේ එයා ඔයාට කියනවා මම මෙහෙම ඔයාට මේ වෙලාවට කතා කරන්නම්. හැබැයි මම ඔයාට මගේ මොබයිල් නම්බර් එක දෙන්නම්. හදිසියවත් මම එළියට ගියොත් කියලා. තේරෙනවද? අන්න ඒ වගේ වෙලාවට මෙන්න මේ විදිහට in case I'm out later. අර ඒ විදිහට කියන්න පුළුවන්. තේරුණා නේද? බලන්නකෝ ආපහු. I'll give you my mobile number in case I'm out later. later කියන්නේ පසුව කියන අදහස. ඊට පස්සේ ඉතින් ඔයාට මේ මොබයිල් නම්බර් එක දාන්න පුළුවන්. it's කියලා දාලා ඉතින් ඔයාට ඔයාගේ මොබයිල් නම්බර් එක කියන්න පුළුවන්. නැත්නම් my mobile number is my contact number is කියලා දාලා ඔයාගේ නම්බර් එක කියන්න පුළුවන්. තේරුණා නේද? මෙතන තියෙන්නේ it's not 7114643424. මගේ නම්බර් එක තමයි දාලා තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාටත් කියන්න පුළුවන්. කොහොමද තිබ්බේ? I'll give you my mobile number in case I'm out later. It's not 7114643424. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. මම හදිසියෙ එළියට ගියොත් ඒ හින්දා මම ඔයාට මගේ මොබයිල් නම්බර් එක දෙන්නම් කියලා ඔයාට මොබයිල් නම්බර් එක දෙන්න පුළුවන් කාට වුණත්. ඉතින් ඔන්න ඔකත් හොඳටම මගේ යාළුවෝ ඉගෙන ගන්න ඕනේ. ඉතින් මම හිතනවා මේ අද කරපු හැම දෙයක්ම මගේ යාළුවන්ගේ ඔළුවට හොඳටම යන්නේ නැති කියලා. ඉතින් මේවා නිකන් නම් ඔළුවට යන්නේ නැහැ. ප්‍රැක්ටිස් කරන්න කට ඇරලා පුළුවන් තරම් කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න full volume දාලා. කියන්නේ හොඳ සද්දෙන් මේවා ප්‍රැක්ටිස් කරන්න. මට ඉතින් මේවා ඉක්මනින් කරන්න පුළුවන්. මම දන්නවා මගේ යාළුවෝ ගිය අවුරුද්දේ පාඩම් මාලාව හොඳටම මුලින් ඉඳන් බලලා ඇති කියලා. නැතුව මේ
පාඩම් මාලාව මුලින් ඉඳන් බැලුවා කියලා ඉංග්‍රීසි පුළුවන් වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම ඒ පාඩම් මාලාව බලන්න 100%ක් නොමිලේ හැම දෙයක්ම තියෙන්නේ. අනිවාර්යයෙන්ම ඒ පාඩම් මාලාව බලලා තමයි මේකට එන්නත් ඕනේ. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් මොනවා හරි මගෙන් අහගන්න තියෙනවා නම් මේ පාඩම් මාලාව සම්බන්ධයෙන් මගේ යාළුවන්ට මට උදේවරු කෝල් කරලා මගේ යාළුවන්ට අහගන්න පුළුවන්. ඉතින් ඒ උදව්ව මම මගේ යාළුවෝ වෙනුවෙන් අනිවාර්යයෙන්ම කරනවා. ඉතින් ඔන්න ඔය දෙත් මගේ යාළුවෝ හොඳටම ඔළුවේ තියාගන්න ඕනේ. ඉක්මනින් අපි එහෙනම් ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක්ම ගොඩ පරිස්සමින් ඉන්න ඕනේ.